ඔබේ පදංචේ වෙනස්වනොත් කළයුත්තෙකුමක්ද. පදිංචය වෙනස් වන්න පුළුවන් ආකාර දෙකක් තියෙනවා. එකක් ඉස්තිරපදිංචය. ස්තරපදිංචේ කියන්නේ චන්දහිමිනාම ලේකනවලට ඇතුරත්තරලා තියෙන ලිපිනේ විදිහට ඔබභාවිතා කරන තැනට. ඔබ ස්ථරපදිංචය වෙනස් කරගන්න අදහස් කරන වනම්. ඒ බව දැනට පදිංචි වසේ ග්‍රහම නිල්ධට දැලුම්දීලා අවසන් වට චන්ධහිමිනාමලේකනේ ලියවුණු වර්ෂය අනුක්‍රමිකංක, ගෘහංකය, පවුලේ සාමාජිකින්ගේ නම් සහ හැදුරුපත්තංක වැනි තොරොත්තුරු ඇතුරත්වන පරිදි පදිංචියය හැරෑමේ ලිපියක් ලබාගන්න අලුතින් පදිංචිරයන ලිපිනය හා වසම ග්‍රාමනිියවදාාට ලබා දෙන්න. පදිංචය හැරෑමේ ලිපිය ඔබ අලුතින් පදිංචි වසේ ග්‍රාමනනිවධාට ලබාෙන අතර නව ලිපින ඔබ සම්බන්ධ කරගතයකි දුරකතනාංකයක් න්ද මලාමලේකනට ඇතුරත් නූ දරුවන් සිටිනම් ඔවන්ගේ තොරොතුරු ලබා දෙන්න. ඒවගේම ඔබගේ නව පදිංචිියයට ගෘහන්කයක් ලබාගන්න. දෙවැනි අවස්ථාව තමයි තාවකාලික පදිංචිය. ඔබේ ඉස්සිරපදිංචය යම්ස්ථානයක තිබියදී සේවාවශ්‍යතාවයක් අධ්‍යාපනයවැනි හේතුවක් මත තවත්ස්ථානයක පදිංචියට යනව නම් එම නවස්ථානය තාවකාලික පදිංචයක් වෙනවා. එවැනි අවස්ථාවක, ගේ ඉස්සර පදිංචි තියන වසමේ ග්‍රාම නිර්ධාරීව ඒ පිළිබඳව දැනුවත් කරලා ඔබෝ සම්බන්ධ කරගන්න පුළුවන් දුර කතනාංකයක් සහ ඔබගේ නවලිපිනේ ලබා දෙන්න මෙම තොරතුරු ඔබ තාවකාලිකව පදිංචි වසේ ග්‍රාම නිර්ධාටි ලබාදීමත් හොඳ පුරද්ධ